Hi guys, අපි අද chicken fried rice හස පරාද වෙන mushroom fried rice එකක් හදමුද? මේ තියෙන්නේ mushroom fried rice එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය ටික. දැන් මම මේ mushroom fried rice එකට අවශ්‍ය කපන කොටන බඩු ටික ලස්සනට කපා ගන්නවා. ඔන්න bell pepper නෑ කියලා මානසිකව දෙන්න එපා හරිද? ඔයාට ඒ වෙනුවට මාළු මිරිස් පාවිච්චි කරන්න පුළුවන්. ආදේශයන් පාවිච්චි කළ රසයයි ගුණයයි පෙනුමයි ඒ විදිහටම තියෙන විදිහට අපිට කෑම හදාගන්න පුළුවන්. ඊළඟට මම හතු ටික අරගෙන ඒක පොඩි පොඩි කෑලි වලට කඩාගෙන භාජනයකට දාලා වතුරයි ලුණුයි දාලා හොඳට හොද ගන්නවා. ඒ වතුර ටික හොඳට මිරිකගෙන පැත්තකින් තියාගන්න. භාජනයක් අරගෙන ඒකට cornflour cup එකයි ගම්මිරිස් තේ හැඳි භාගයයි බිත්තරයකුයි දාලා හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ අපි අර වතුර මිරිකලා තියාගත්ත හතු ටික මේ බැටර් එකට දාලා හොඳට කලවම් කරගෙන තෙල් වලින් රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඔයා ගොඩක් කඩවල් වල fried rice එකත් එක්ක දෙන කරස් බරස් දන මෂ්රූම් එක දැකලා තියෙනවද? මම දැන් අන්න ඒ විදියටයි මේ හතු ටික හදාගන්න යන්නේ. හොව් කෑම එක හදන්න පටන් ගන්නකයි මගේ YouTube channel එක subscribe කරමුද? දැන් මම මේකට තෙල් මේස් හැඳි එකක් දාගෙන ඒකට අදි කපාගත්ත සුදුළු නිංගුරු ලුණු ටික කැරට් ටික bell pepper ටික දාගෙන හොඳට කලවම් කරනවා. ලුණු ආගේ රස පදමට දාගන්න. ඊළඟට මෙන්න මේ paste එක. මම මේ paste එක හදාගත්තේ තක්කාලි sauce මේස් හැඳි එකයි, soy sauce මේස් හැඳි එකයි, සීනි තේ හැඳි එකයි, මිරිස් කුඩු තේ හැඳි එකයි හොඳට කලවම් කරලා. මේ paste එක දැම්මට පස්සේ ඉතින් රස වෙන්නයි අරවටයි මේවටයි කියලා අජිනමොටෝ පාවිච්චි කරන්න ඕනේ නෑ. මම මේකට කපාගත්ත ලුණු කොළ ටිකයි, ගම්මිරිස් තේ හැඳි භාගයකුයි, උයාගත්ත බාස්මති හාල් ග්‍රෑම් 100කුයි දාලා හොඳට කලවම් කරගන්නවා. බලන්න කඩවල අපි කොච්චර පිරිසිදුවට හදනවද කියලා දන්නේ නෑනේ. ඒ වුණාට අපි ගෙදරදීම පිරිසිදුව මෙහෙම හදාගන්නකොට ගොඩක් හොඳයි නේද? මෙන්න මෙහෙම හොඳට කලවම් කරගෙන අපි බැදගත්ත මෂ්රූම්ස් ටිකක් දාලා හොඳට කලවම් කරනවා. දැන් මේ රසමරස fried rice එක කන ගමන් මගේ YouTube channel එකට ගිහිල්ලා මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඔන්න ඔය වීඩියෝ එකට යටින් තියෙන like button එක ඔබන්න අනින්. ඔයගොල්ලන්ට මෙන්න මේ උඩින් තියලා තියෙන chili paste එකේ recipe එක ඕනේ නම් පහලින් comment එකක් දාගෙන යන්න. මම ඉක්මනටම හදන වීඩියෝ එකක් අරගෙන එන්නම්. එහෙනම් ඉතින් තව අදවස කෑමකින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. Bye!